Hello. හැමදාමත් මම ඔයාලට කවුන්සලින් වීඩියෝස් නේ අරන් එන්නේ. ඉතින් මට අද හිතුණා වෙනස් වීඩියෝ එකක් අරන් එන්න. ගර්ල්ස්ලාට ගොඩාක් ස්පෙෂල් වීඩියෝ එකක්. ඇත්තටම මේ දැන් මම ගොඩාක් වෙලාවට ආටිෆිෂියල් දේවල් මගේ මූණට යූස් කරන්න හරිම බයයි. මේ මොකද මගේ සෙන්සිටිව් ස්කින් එකක් තියෙන්නේ, ටක් ගාලා ඇක්නි එනවා. ඉතින් හරි අමාරු එළියට ගියාම අවුවේ ඉක්මනට රතු වෙනවා. මේ ඉතින් ඒ නිසා මම ගොඩක් නැචරල් දේවල් තමයි හොයන්නේ. ඉතින් මගේ යුනිවර්සිටි එකේ යාළුවෙක් කිව්වා ස්කින් එක ගෝල්ඩ් කලර් වෙන රත්තරන් පාට වෙන ෆේස් පැක් එකක්. ඉතින් මං ඒක ඒ දැන් ටික කාලෙකට කලින් කන්ටිනියස්ලි කරා. ඇත්තටම ඒකෙන් ගොඩාක් රිසල්ට්ස් තියෙනවා. ඉතින් මට හිතුණා මේක ගොඩාක් ගර්ල්ස්ලාට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා. මගෙන් ගොඩ දෙනෙක් මැසේජසුත් දානවා. ඉතින් මම එහෙම කවදාවත් බියුටි ටිප්ස්වත් එහෙම දීලා නෑ. හැබැයි දානවා අක්කි කියන්නකෝ එහෙම කියලා. ඉතින් මම කරන දෙයක් නිසා මම මේ වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා. හරිම ලේසි. ඉන්ග්‍රීඩියන්ට්ස් තුන හතරක් හතරක් ඔව් හතරක් පහක් වගේ යනකොට නැචරල් දේවල් තමයි ඕන වෙන්නේ.